දෙන බෙද ගැලවෙන්න. ආ ආ උගුර දණ්ඩ. දෑස රිදෙනවා පර බලා ඉඳලා. ලං වෙලා බලන්න ඕනේ. නංගි කෙනෙක් ඉන්නවා. හරියට තඩියනේ. ෂැම්පූ එකක් පාවිච්චි කරන්න ඕනේ. මට කැමතිද? කවුද? මම නිකන් අහන්නේ. වැඩි කෑ ගහන්න එපා. අනේ මදන්න කට අරින්න, හොඳට අරින්න. කෝ බලන්න. දත් සෙට් එකම නරක වෙලා. දත් 40ක් විතර ගලවන්න වෙන පාටක් තියෙනවා. කෝ බලන්න. ටෝච් එක ගෙනාවෙත් නෑනේ. ආයුධයක්වත් නෑ, හාරලා බලන්න නියපොත්තෙන් හාරමු. මොකද්ද මේ? ඊයේ කාපු අඹ ගෙඩියක් නේද දතක් ඇතුලේ? අපෝ. කඳ. කාලෙකින් මැද්දේ නැද්ද දත්? මොකද්ද අහුණා? පොඩ්ඩක් ඉන්න ගන්නකන්. වඩ ටුට්ටක් ඕනේ. මං හිතන්නේ රටකජු ඇටයක්ද කොහෙද? මේ මොකද්ද මේ තියෙන්නේ? ඔහොම නම් කරන්න එපා. මේක හරියන්නේ නෑ. එන්න ආයුධ ටික අරන් එන්න. මං කනවා ගෙඩි කනවා මං කනවා ගෙඩි කනවා මං කනවා ගෙඩි කනවා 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 මං කනවා මං කනවා මේ කනවා මේ ඔක්කොම කනවා ඔක්කොම කනවා කාගෙන කාගෙන යනවා මං කනවා මං කනවා මං කනවා මං කනවා. හා කවුද? හා හා හරි මං නෙමෙයි. හා චතුර මල්ලි මෙන්න බලන්නකෝ කවුද අපි දිහා බලන් ඉන්නවා මේ ඉන්නේ පල්ලෙහා ලෝකයෝ. එන්න මල්ලි එන්න නංගි නැගිටලා එළි වෙනකන් සින්දු කියමු රොක් වෙලා බාම්බා කපලා කන්න ප්ලේන් ටිකක් කරලා ගන්න. එන්න මල්ලි එන්න නංගි එන්න එන්න. ඔය ඇස් දෙකට පෙම් කෙරුවේ මං රත්තරන් නොහැඟුනා සේ ඉඳින්නේ කෙසේදෝ ඉතින් දැස දැක ගන්න දැස දැක ගන්න දැස දැක ගන්න. වසනාල වක්කෙනාව දිව්‍ය ලෝකෙ ඉඳලා ආව කෙල්ලේ සුරූපි කෙල්ලේ. අව්! වේදනා ලොවින්ම මාව ගලව ගත්ත සුරූපි කෙල්ලේ. පිස්සුද හැටිලානේ. සුරූපි කෙල්ලේ. අල සමයක්. චතුර චතුර චතුර.